cooking spot YouTube channel එකෙන් අපි අද අලුත් රෙසිපි එකක් අරන් ආවා. මේක hot butter mushroom එකක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම hot butter mushroom එකට අපිට අවශ්‍ය වෙනවා අක්කලි sauce, chili paste, butter, සීනි, මිරිස්, ගම්මිරිස්, ලුණු. ඊළඟට soy sauce මම මෙතන මේස හැඳි දෙකක් අරන් තියෙනවා. corn flour මේස හැඳි 4ක් අරන් තියෙනවා. බිත්තරයක් අවශ්‍ය වෙනවා. oyster mushroom අපි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. ඊළඟට ලුණු ගෙඩියක් රවුමට කපලා අරන් තියෙනවා. ලුණු කොළ, කැරට්, මාළු මිරිස්, ඉඟුරු සුදු ලුණු පේස්ට් එක අරන් තියෙනවා. ඊළඟට මුලින්ම අපි හතු එක අරගෙන ඒකට ලුණු එකතු කරගන්නවා. ලුණු ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. ගම්මිරිස් තේ හැන්දක වගේ ප්‍රමාණයක් අපි දැන් එකතු කරගන්නවා. මිරිස් රසට කැමති නම් මිරිස් වැඩිපුර එකතු කරගන්න. දැන් අපි මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ විදිහට හොඳින් කලවම් කරගත්තට පස්සේ අපි බිත්තරය එකතු කරගන්නවා. දැන් මිශ්‍රණය හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේ අපි corn flour ටිකත් එකතු කරගන්නවා. corn flour මම මේසේ හැඳි 4ක් වගේ එකතු කරගත්තා. දැන් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. අපි දැන් හතු ටික කලවම් කරගෙන ඉවරයි. අපි දැන් මේ ටික බෙදගමු. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. මේ වෙලාවේ අපි හදාගත්ත හතු ටික එකතු කරගමු. මේ වෙලාවේ අපේ හතු ටික හොඳට බැදලා තියෙන්නේ. මෙන්න මේ වගේ පාටට එන්න ඕනේ. දැන් අපේ හතු එක හොඳින් බැදලා තියෙන්නේ. අපි දැන් මේ ටික ඉවත් කරගමු. දැන් අපි hot butter එක හදාගමු. මුලින්ම අපි pan එකට butter එකතු කරනවා. butter ටික හොඳින් melt වෙගෙන එද්දි අපි ඉඟුරු සුදු ලුණු ටික එකතු කරනවා. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. අපි දැන් chili paste ටිකත් එකතු කරගමු. chili paste එනකොට ඔයාලට කෑලි මිරිස් එකතු කරගන්නත් පුළුවන්. කෑලි මිරිසුයි සීනි එකතු කරාම හරි. දැන් මේ වෙලාවේ කපාගත්ත මාළු මිරිස් ටික එකතු කරගන්නවා. ඔයාලට chili paste කඩේ හදපුව ගන්නත් පුළුවන්. දැන් අපි කපාගත්ත කැරට් ටිකත් මේකටම එකතු කරගන්නවා. එළවලු ටික ටිකක් රත් වුණාම අපි ටොමැටෝ සෝස් ටිකත් එකතු කරගන්නවා. soy sauce ටිකත් ඒකටම එකතු කරනවා. දැන් මේ වෙලාවේ අපේ එළවලු ටික හොඳට රත් වෙලා තියෙන්නේ. අපි දැන් සීනි ටිකකුත් එකතු කරගන්නවා. දැන් අපේ මෂ්රූම් ටිකත් ඒකටම එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරනවා. මේ වෙලාවේ හොඳ සුවඳකුත් එනවා. ඒ වගේම රස පාරට තියෙනවා.
දැන් අපි ලුණු කොළ ටිකකුත් එකතු කරගන්නවා. ඕගලන්ට පේනව නේද මේ වෙලාවේ හොඳ පාටකුත් තියෙනවා. දැන් අපි රවුමට කපාගත්ත ලුණු ටිකත් එකතු කරගන්නවා. දැන් අපේ හොට් බටර් මෂ්රූම් එක රෙඩි වෙලා තියෙන්නේ. ඔයාලත් මේ වගේ ගෙදරදී හදලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඔන්න අපි ආයෙත් දවසක අලුත් රෙසිපි එකකින් හම්බෙමු. එතකන් අපේ cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.